අයිබෝන් ගොඩාක් කාලයකට පස්සේ අද ඕගොල්ලොත් එක්ක කතා කරන්න ඕනි කියලා හිතුවේ කතා කරන්න ඕනේ මාතෘකාවක් කතා කරන්න ඕනේ හින්දා. මම දන්නවා මේක ටිකක් දෙබරිට ගල් ගැහුවා වගේ තියේ. බහුතරයක් සන්තෝෂ වෙයි මේ විදිය වීඩියෝ එකකින් මේ මාතෘකාව කතා කරපෙක් ගැන ටික දෙනෙකුගේ හිත රිදෙන්න පුළුවන්. හැබැයි ටික දෙනෙකුගේ හිත රිදුනාට මම දුක් වෙන්නේ නැහැ. ඒ හිත රිදෙන්නේ වෙලෙන්දන්ගේ. වෙලෙන්දොන්ට හදවතක් නැහැ කියලානේ අපි දන්නේ. ඒක නිසා මේ අපි දන්නවා සේරි වාණිජ කච්චපූට කතාවේ ඉඳන්ම වෙලෙන්දෝ තමන්ගේ ලාභ අරමුණු කරගන්න තමයි තමන්ගේ ව්‍යාපාර කරගෙන යන්නේ. මේ වෙලඳාම එසේ මෙසේ වෙලඳාමක් නෙමෙයි. මේ වෙලඳාම අධ්‍යාපන වෙලඳාම. අධ්‍යාපන කඩ ගැන අද අපි කතා කරන්නේ. මේක කතා නොකරම බැරි වෙන තැනට හේතුවක් ආවා. ඔබ හැමෝම දන්නවා මම මනෝපදේශකවරියක් විදියට වැඩ කරන්නේ. මනස නොසන්සුන් වෙච්ච අය ගොඩක් මාව මුණ ගැහෙන්න එනවා. එතකොට මේ ප්‍රශ්නේ මම ඕගොල්ලොත් එක්ක කතා කරන්න ඕනි කියලා හිතුවේ මේ කොරෝනා කාලේ ශ්‍රී ලංකාවේ මේක තාම ප්‍රබල ප්‍රශ්නයක් විදියට දෙමව්පියන්ව පීඩනයට පත් කරන හින්දා. පළවෙනිම එක තමයි මේ අධ්‍යාපන කඩ එහෙම නැත්නම් ජාත්‍යන්තර පාසල් කියලා කියා ගන්න අය මේ කොරෝනා කාලේ ඔන්ලයින් අධ්‍යාපනයක් කරනවා කියලා මුළු මුදලම මුළු වියදමම ඒ කියන්නේ දරුවා වෙනුවෙන් ගෙවිය යුතු මුළු මුදලම ගෙවන්න කියලා දෙමව්පියන්ට බල කරනවා. ඒගොල්ලෝ කියනවා ඔන්ලයින් එකෙන් ඒගොල්ලෝගේ බැංකු ගිණුම් වලට ට්‍රාන්ස්ෆර් කරන්න අන්තර්ජාල පහසුකම් අරන් මේ ජාත්‍යන්තර පාසල් වල විෂය නිර්දේශ ගොඩාක් වෙලාවට ලන්ඩන් සිලබස් එක කියලා කියනවා ශ්‍රී ලංකා සිලබස් එක කියලා කියනවා. ගොඩක් අය කැමති අපේ දුව කරන්නේ පුතා කරන්නේ ලන්ඩන් සිලබස් එකනේ කියලා කියන්නේ. ඉතින් දෙමව්පියෝ දරුවන්ව ඉස්කෝලේකට දාන්නේ ඒගොල්ලන්ට දාගන්න පුළුවන් හොඳම ඉස්කෝලේට. රජයක් විදියට රජයේ පාසල් හැම එකකම එකම විදිය පහසුකම් තිබුණා නම් දෙමව්පියෝ උත්සාහ කරන්නේ නැහැ ජාත්‍යන්තර පාසලකට දරුවෙක් දාන්න. ජාත්‍යන්තර පාසලකට දරුවෝ දාන හැම දෙමව්පියක්ම පෝසත් ධනවත් එහෙම නැත්නම් මිල මුදල් යහමින් තියන අය කියලා හිතන්න එපා. මිල මුදල් යහමින් තිබුණා උනත් ඒගොල්ලන්ට මේ විදිය දේවල් වලට වියදම් කරන්න පුළුවන් කමක් තියනවා කියලා හිතන්න එපා. මේ අර එක එක තැන්වල රස්තියාදු වෙන්න බොරු කියන්න බැරි හින්දා පදිංචි ඔප්පු කරන්න බැරි හින්දා සහෝදර පදනම් නැති හින්දා ආදි ශිෂ්‍ය පදනම් නැති හින්දා තමන්ගේ දරුවාව කොහොම හරි හොඳ පාසලකට දාගන්න හැම අම්මා කෙනෙක්ගෙම තාත්තා කෙනෙක්ගෙම හීනයක් තියෙනවා. ඒ හීනේ තමන්ට යන්න බැරි වෙච්ච තැනකට තමන්ගේ දරුවාව යවා ගන්න. ඇත්තටම මම අද කතා කරන්නේ ටිකක් වේදනාවෙන්. මේ ළඟදී මට කතා කරපු දෙමව්පියෝ ගොඩක් අය කිව්වා ඒගොල්ලෝගේ දරුවෝ යන ජාත්‍යන්තර පාසලේ සම්පූර්ණ මුදලම ගෙවන්න කියලා මේ දෙමව්පියන්ට බල කරනවා කියලා. අපි හිතමු මේ රජයේ සේවකයෙකුට එහෙම නැත්නම් ස්ථිර ආදායම් මාර්ගයක් තියෙන කෙනෙකුට මේක ගෙවන්න පුළුවන්. මේ කොරෝනා කාලේ මේ විදිය සේවා සපයන අයගේ සේවා සපයන්න විදිහක් නැහැ. අපි හිතමු රූපලාවන්‍ය ශිල්පිනියක් නම් මව පියා කැමරා ෆොටෝග්‍රැෆි කරන කෙනෙක් නම් හරි එතකොට මේ දෙන්නටම රස්සාවල් නැහැ ආදායමක් නැහැ ඒගොල්ලෝගේ දරුවෝ යන්නේ ජාත්‍යන්තර පාසල් වලට නම් ඒ දරුවන්ට කොහොමද ඒගොල්ලෝ මේ මුළු මුදලම ගෙවන්නේ ඊටාම කනගාටුදායක දේ තමයි හිතක් පපුවක් නෑ වගේ ඔබේ දරුවා මේ මුදල් ගෙවලා නැති නිසා ඔබේ දරුවාට ඔන්ලයින් විභාගයට ඉන්න අවසර දෙන්නේ නෑ ID එක දෙන්නේ නෑ කියලා වෙනවා. ඒතකොට දරුවා මානසිකව වැටෙනවා. අම්මයි තාත්තයි මේ මුදල ගෙවා ගන්න බැරුව ඇතිවෙන පීඩනය ඒ දරුවට දැනෙනවා. දරුවා සමාජය කෙරෙහි වෛරයෙන් තමයි සමාජයට පියමනින්නේ. මේ ගොඩක් ජාත්‍යන්තර පාසල් වල ගුරුවරුන්ට ගෙවන්නේ භාගයයි. වැටුපෙන් භාගයයි මේ කාලේ. මේ කොරෝනා කාලේ වැටුපෙන් භාගයයි කියවන්නේ. අපි ගොඩාක් අයගේ නම් මේ දත් එකතු කරලා තමයි මේ කතා කරන්නේ. හැබැයි මේ වීඩියෝ එකේදී සදාචාරාත්මක හේතු උඩ පාසලේ නමවත් ගුරුවරුන්ට ගෙවන වැටුප් ගණන්වත් අපි කියන්නේ නැහැ. ඒත් ඔබට පුළුවන් නම් අපිත් එක්ක අභියෝග කරන්න මේකට ලැබෙන ප්‍රතිචාරات එක්ක ඊළඟ ජාත්‍යන්තර පාසල් මාෆියාව ගැන අපි කතා කරන්න. මේ සමහර ජාත්‍යන්තර පාසල් වල ඔගොල්ලෝ බලන්න එක බිල්ඩින් එකයි තියෙන්නේ. ළමයින්ට යන්න වැසිකිලි කැසිකිලි පහසුකම් නැහැ. පන්ති කාමර වෙන් කරලා නැහැ ක්‍රමවත් විදියට. ඒ පන්තියේ සද්දයි මේ පන්තියේ සද්දයි මේ පන්තියේ සද්දයි ඔක්කොම දරුවන්ට ඇහෙනවා. දරුවෙකුට ඒකට අවධානය යොමු කරන්න විදිහක් නැහැ. සුදුසුකම් ලත් ගුරුවරු නෙවෙයි මේ පාසල් වලට ගන්නේ.
ගොඩක් වෙලාවට උසස් පෙළ සමත් එහෙම නැත්නම් ලස්සන රූපයක් තියෙන එහෙම නැත්නම් හොඳට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් ඉගෙනීම ගැන ළමා මනෝවිද්‍යාව ගැන කිසිම දෙයක් දන්නේ නැති අයව ගන්නවා. මොකද ඒගොල්ලන්ට මේක ලාභයක් ඒගොල්ලන්ට වෙනදාමක් ලාභ උපරිමය කරගන්න පුළුවන්. දරුවා යන්නේ මේ ඉස්කෝලේට කියලා කියන්න නම ගෙනියන්න. සමහර ඒ වගේ ක්‍රීඩාගාර පහසුකම් නැහැ. ක්‍රීඩා පිට්ටනියක් නැහැ. ඔක්කොම හයර් කරලා තමයි යන්නේ. කොන්සර්ට් එක කරන්නේ බොරුවට කොන්සර්ට් එක ලොකුවට කරනවා. එක නැටුමකට ළමයෙක්ව ස්ටේජ් එකේ තියලා නටවනවා. ලක්ෂ ගණන් සල්ලි ගන්නවා. දහස් ගණන් සල්ලි ගන්නවා. ඒකේ ඇල්බම් එකක් හදලා දෙනවා. CD එකක් හදලා දෙනවා. ඒකෙනුත් ව්‍යාපාරයක් විදියට සල්ලි උපයනවා. ඊට පස්සේ ඒගොල්ලෝගේ ලින්ක් එකේ ඇතුලේ ඉන්න අයට අන්ධ ණයට මහ ණයට ඒ සේරටම සල්ලි දෙනවා. මේක හැමෝටම ලොකු වෙළඳාමක් වෙලා දරුවා කියන්නේ මේ සුරබිදෙනක් වගේ හැමදේම අම්බ කරගන්න පුළුවන් කියලා හිතන්නේ. මේ ජාත්‍යන්තර පාසල් කරන ගොඩක් අය දේශපාලනයට සම්බන්ධයි. ජාත්‍යන්තර පාසල් කරන අයගේ මුල හොයාගෙන ගියාම මේගොල්ලෝ හිටපු දේශපාලඥයෝ ඉන්න දේශපාලඥයෝ ඒගොල්ලෝ තමයි මේක කරන්නේ. සමහර අය මම දන්නවා සමහර තාත්තලා තදින් විරුද්ධ වෙලා තියෙනවා සමහර ප්‍රසංගවලදී මේගොල්ලෝ ගෙන්නන ආරාධිතා මුත්තන්ට ගෙන්නන ආරාධිතා මුත්තු කතා බහ කරන විදියට ඉස්කෝලේක විනයක් කියලා එකක් තියෙන්න ඕනේ විනයක් කියන එකක් නැත්තම් ළමයිව හෙට දවසේ හදන්න බෑ අනිත් එක විනය කියන්නේ කවුරු හරි අපි දිහා බලාගෙන ඉන්නකොට අපි හැසිරෙන විදියට නෙමෙයි විනය කියන්නේ කවුරු හරි අපි දිහා බලාගෙන නැත්තම් අපි හැසිරෙන විදියට මට මේක කතා නොකරම බැරි හින්දා තමයි අද මම මේ ගැන කතා කරන්න හිතුවේ ඉතින් මේ ජාත්‍යන්තර පාසල් කියන මාෆියාව ගැන රජයේ නියාමනයක් ඕනේ. මම කැමතියි ඔයගොල්ලන්ට කියන්න මේක නරඹන අයට කියන්න කරුණා කරලා ඔබත් මේකෙන් පීඩා විඳිනවා නම් අපේ YouTube channel එක හරහා ඔබේ අදහස කමෙන්ට් කරන්න කියලා අපි කියන්නේ. කමෙන්ට් කරන්න. සමහරට දුරකථන අංකයකුත් දාන්න පුළුවන්. ඒකට SMS එකක් WhatsApp message එකක් එහෙම නැත්නම් මේ YouTube නාලිකාව හරහා ඔබේ දැනුවත් කිරීම කරන්න. මේ ජාත්‍යන්තර පාසල් මාෆියාවේ ඔබ ගොදුරක් වෙලා නම් අපි මේකට විරුද්ධව මේ සටන් කරන්න ඕනේ. අපි නිශ්ශබ්දව ඉන්නකොට හොඳ මිනිසුන්ගේ නිහඬකම නිසා තමයි නරක මිනිස්සු මේ තරම් දඟලන්නේ. ඒගොල්ලෝ මේ සල්ලි අරගෙන කොහෙද යන්නේ? එක ළමයෙකුට ඒගොල්ලෝ වියදම් කරන ගානට ඒගොල්ලෝ උගන්වනවාද? ඒ වගේම මම ජාත්‍යන්තර පාසල් ගැන මේ වීඩියෝ එක කරන්න හිතුවේ හැමදාම උදේට මේ දවස් එකේම මට කතා කරන හිතවත් මාව කවදාවත් දන්නේ නැති අඳුරන්නේ නැති අය පවා කතා කර මේක ගැන කියන නිසා. ඉතින් ගුරුවරුන්ට කියනවා උගන්වන්න ඔන්ලයින් කියලා. ගුරුවරුන්ට ඩේටා දෙන්නේ නැහැ. ගුරුවරුන්ට වෙබ්කෑම් එකක් නැහැ. තාක්ෂණික පහසුකම් නැහැ. ගුරුවරු කියන්නේ සාමාන්‍ය මිනිස්සු. අපේ රටේ ගුරුවරු වැඩිපුර ලොකු පඩියක් ගන්න මිනිස්සු නෙමෙයි. විශේෂයෙන් ජාත්‍යන්තර පාසල්වල ගුරුවරු ශ්‍රමය හූරා කනවා ගුරුවරුන්ගේ. අපි දන්නවා. ඉතින් ඒක නිසා මේවා ගැන පොඩ්ඩක් ඔබේ අවධානය යොමු කරන්න. ඒ වගේම දෙමව්පියන්ටත් මේ data online එන්න කිව්වට දෙමව්පියන්ට data නැහැ. සමහර දෙමව්පියන්ට මේ අන්තර්ජාල පහසුකම් නැහැ. සමහර දෙමව්පියන්ට ඇත්තටම සිග්නල් නැහැ. ඒ වෙලාවට ගෙවල් ඇතුලේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. එක ළමයි 3 දෙනෙක් විතර ඉන්න ගෙදරක එක ළමයෙකුට අවධානය යොමු කරන්න බෑ. එක ෆෝන් එකකින් 3-4 දෙනෙක්ට වැඩ කරන්න බෑනේ. එතකොට එක එක්කෙනාගේ පන්ති යන්නේ වෙන විදියට. මේ හැම දෙයක්ම ප්‍රායෝගික වෙන්න ඕනේනේ. මම මේවා ගැන හිතනකොට කල්පනා කරනකොට මම හිතනවා තනියෙන් ඇත්තටම අපි දුක් වෙන්න ඕනේ. තාම අපේ රජයේ පාසල් වලට තියෙන ඉල්ලුමට ඒ ඉල්ලුම සපුරන්න පුළුවන් විදියට පහසුකම් වැඩි වෙලා නැහැ. ඒ වගේම ඒකකට දාගන්න විශේෂයෙන්ම නගර ආශ්‍රිත ජනප්‍රිය පාසල් වලට දරුවෙක් ඇතුළු කරගන්න ලොකු ප්‍රශ්න ගොඩකට මුහුණ දෙන්න ඕනේ. කොයි දෙමව්පියන්ට දෙයම රස්තියාදු වෙන්න පුළුවන්. අල්ලස දූෂණයට විරුද්ධ දෙමව්පියන්ට මේක කරන්න බෑ. ළමයා ඉපදිච්ච තැන ඉඳන්ම බොරුවක් කරගෙන යන්න එපා. දැන් මේ දෙමව්පියන්ගේ මේ හිතේ තියෙන දුක කියාගන්න කෙනෙක් නැහනේ. කාටද ඒගොල්ලෝ කියන්නේ? කවුරුත් අහන්නේ නැහැ. හැබැයි අපි දුක් වෙන්නේ නැහැ. මම දැක්කා මේ ළඟදී කවුරු හරි മന്ത്രിවරයෙක් කියලා තියෙනවා මම දවසට කිලෝමීටර් 250ක් පයින් යනවා මේ හොඳ වාහනයක් ගෙන්නන්න හදන්නේ ඒකින්ද කියලා මට ඇත්තටම ලැජ්ජා හිතුණා. ඒ කියන්නේ දවසකට කිලෝමීටර් 250ක් පයින් යන්න නම් එක පැයකට යන්න පුළුවන් එයාට කිලෝමීටර් 6යි විනාඩි 10ක් ගියා කියන්නකෝ ඇවිදින්න ඊටත් වැඩි වේගෙන් ගියා වුණත් කිලෝමීටර් 7ක් ගියා කියන්නකෝ. ඉතින් 250ක් ඇවිදින්න කොච්චර කාලයක් යනවද? එහෙමනම් එයාගේ දවසට පැය 40ක් විතර තියෙන්න ඕනේ. හැබැයි ඒක ගැන දුක් වෙන්නේ නැහැ. මොකද මේ ඉගෙන ගත්තේ නැති අයනේ ගණන් එහෙම ගැන ඒගොල්ලන්ට දැනුමක් නැහැනේ. ඉතින් ගණිතය 8 පන්තියේදී උගන්වන සාමාන්‍ය දැනුම ගැනවත් ඒගොල්ලෝ දන්නේ නැහැනේ.
ඉතින් මේ වගේ සමහර වෙලාවට ඉතා සරල දේවල් මේ රටේ වෙන දේවල් දිහා බැලුවම දැන් ආම්ලික දෙයක් ගිනි ගන්නවා නම් භස්මයකින් ඒක නිවන්න ඕනේ. ඒක වතුර ගහනවා කියලා උගන්වන්නේ 8 පන්තියේදී. ඉතින් 8 9 10 පන්තිවල විද්‍යාව පාඩමට ගියපු නැති කෙනෙක් මේකේ මූලිකත්වය ගත්තාම මේ විදිය දේවල් සිද්ධ වෙනවා. නැව් ගිනි ගන්නවා, නැව් ගිලෙනවා, කාන්දු වෙනවා. මේවට උත්තර ඇවිල්ලා ඔයගොල්ලෝ ලස්සන උත්තර කිව්වට වැඩක් නැහැ. රටේ අනාගතය ගැන හරි ඔයගොල්ලන්ට තියෙන්න ඕනේ කැක්කුමක්. ඒ වගේම රජයේ පාසල් වලට දරුවෙක් දාගන්න ළමයා කුසට ආපු දවසේ ඉඳන්ම බොරු කරන දෙමව්පියෝ ගැන මම දන්නේ ඉතින් කරන්න දෙයක් නැහැ. ඒගොල්ලෝ හිතනවා දරුවා වෙනුවෙන් හොඳම දේ කරන්න ඕන නිසා හෘද සාක්ෂියට විරුද්ධව ඒගොල්ලන්ට සමහර දේවල් කරන්න සිද්ධ වෙනවා. මම මේ ඕගොල්ලෝගෙන් ඉල්ලීමක් කරන්න කැමති අදාළ අංශවලයට පේනකම් දැනෙනකම් මේක පුළුවන් තරම් ප්‍රචාරය කරන්න. මේක මේගොල්ලන්ට දැනෙන්න කියන්න ඕනේ. මේ ජාත්‍යන්තර පාසල් කියලා පුංචි බිල්ඩිමක් තිබ්බ පළියට ඒ බිල්ඩිම ඇතුලේ පොඩි පොඩි මේ බෝඩ් ගහලා වෙන් කරලා හાર્ඩ් බෝඩ් ගහලා වෙන් කරලා පුටු මේස ටිකක් ගෙනල්ලා දාලා මේක තමයි අපේ ඉන්ටර්නැෂනල් ස්කූල් එක කියලා කිව්වට හරියන්නේ නැහැ. ඒකේ සල්ලි විතරක් ඇරුවට හරියන්නේ අනික ළමයාගේ මනස ගැන හිතන්නකෝ. දෙමව්පියන්ට වැඩ කරගන්න බැරුව ආදායමක් උපය ගන්න බැරුව ඉන්න කාලේ අනේ මගේ අම්මයි තාත්තයි පව් කියලා සමාජයට වෛර කරන ළමයෙක් බිහි කරන එක පව්නේ. අයාට විභාගයට වාඩි වෙන්න දැනගන්න දුන්නේ නැති වුණාම දරුවෙක් කොච්චර මානසිකව වැටෙනවද? මේ අධ්‍යාපන කඩ කරන මිනිස්සුන්ට දරුවාගේ මොළය ගැන මානසික මට්ටම ගැන කිසි හැඟීමක් නැද්ද? ওই පානදුර ප්‍රදේශයේ ප්‍රසිද්ධ ජාත්‍යන්තර පාසලක දරුවෙක් මගේ ළඟට එක්කගෙන ආවා. එයා දඟයි කියලා මුළු දවසම පැය 6ම එයාව තියලා තියෙනවා අර කාමරයක. මට මතක ස්පෙෂල් এডুকেෂන් යුනිට් SEU වගේ එකට කියලා කිව්වේ. ඒ වගේ කාමරයක දවසම තියලා තියෙනවා. එහෙම දරුවෙකුට මානසික පීඩනයක් දෙන්න පුළුවන්ද? අධ්‍යාපනය ගැන දන්න මිනිස්සුන්ට. ගොඩක් වෙලාවට මේ අධ්‍යාපනය මේ කඩවල් වල පරිපාලනය කරන්නේ එක්ක ලීමඩු මුදලාලි කෙනෙක්. එහෙම නැත්නම් සිමෙන්ති මොන හරි මේ සපයපු කෙනෙක්. ඒ වගේ රළු දේවල් එක ගැටිච්ච මිනිස්සුන්ට දරුවන්ගේ මනස සිවුම් කියන එක තේරෙන්නේ නැහැ. මම මේකට කැමති නෑ කියලා ඔයගොල්ලන්ට කියන්න හයියක් නෑ. එහෙම වුණොත් දරුවට වෙනස්කමක් වෙයි කියලා දෙමව්පියෝ බයයි. දරුවාගේ හිත තලන්න අපි දරුවෙක්ව හදන්නේ මදුරුවෙක්වත් වහන්නේ නැති වෙන්න. ඒ අපේ දරුවා හින්දා. මම කතා කරන්නේ මගේ දරුවා ගැන විතරක් නෙමෙයි. මම කතා කරන්නේ සමස්ත සමාජයේම දරුවෝ ගැන. ඒක නිසා කරුණා කරලා මේ ජාත්‍යන්තර පාසල් කියන මාෆියාව සල්ලි උඩ ජීවත් වෙන මිනිස්සු ඔගොල්ලෝ මේ සල්ලි පොදි ගහගෙන යන්න බලාපොරොත්තු වෙන්නේ කොහෙටද? කමක් නෑ ඔගොල්ලෝ දරුවන්ට උගන්වන්න ඕනේ. රජයෙන් මේක කරන්න බැරි නම් පුද්ගලික අංශයේ පෙරමුණ ගන්න ඕනේ. අපි ඒක පිළිගන්නවා. හැබැයි ප්‍රමිතියක් ඇතුව කරන්න. සල්ලි තියනවටම සල්ලි ලැබෙනවටම මේක කරන්න එපා. මේ පාපේ කවදාරි ඕගොල්ලන්ට අරගෙන යන්න වෙයි. ඒක කවදාහරි දවසක ඕගොල්ලන්ට විඳවන්න වෙයි. ඊළඟට මම මේ සම්බන්ධව තව දෙයක් ගැන කතා කරනවා. පාසල් බස් රථ සහ වෑන් රථ සේවා ගැන. මම දන්නවා මේක පුද්ගලිකව මගේ පවුලේ සමාජිකාවන්ටත් මේක බලපාලා තියෙනවා. මගේ ඥාති පවුල් වලටත් බලපාලා තියෙනවා. දරුවෝ මේ කාලේ ඉස්කෝලේ යන්නේ නැහැ. හැබැයි ඒගොල්ලොන්ගේ වෑන් ගාස්තු, ඒගොල්ලොන්ගේ පාසල් වෑන් ගාස්තු එහෙම් පිටින්ම ගෙවන්න කියනවා. කොච්චර අසාධාරණද කියලා බලන්න. මේ මං අර කිව්වා වගේ සේවා සපයන දෙමව්පියන්ගේ දරුවෝ යවන වෑන් වලින් කොහොමද මේක ගෙවන්නේ? ඔයගොල්ලෝ හොඳටම දන්නවා ඔයගොල්ලෝගේ හෘද සාක්ෂියට තට්ටු කරලා බැලුවම ඔයගොල්ලෝගේ වාහනේ එළියට දාන්න බැරි වෙන්න ගෙදර තියෙන්නේ. ඒ ගෙදර තියෙන වාහනේට ඔයගොල්ලෝ දරුවෝ එකට පුකුල් පැටව වගේ පැක් කරගෙන දරුවෝ අරගෙන යන්නේ. හිටගෙන ගොඩක් ළමයි යන්නේ. සමහර අයගේ පංකු දාලා යන්නේ. අපි දන්නවනේ පාසල් වෑන් වල ළමයි ගෙනියන විදිය. එතකොට ඒ පුංචි ළමයි දාඩිය මේ කන් දෙපැත්තේ වක් කරගෙන බෑග් එල්ලගෙන බෑග් එක තියන්න ඒගොල්ලන්ට තැනක් නැහැ. එහෙම ළමයින්ගේ නිවාඩු කාලේ මේ කොරෝනා කාලේ ගෙදර ඉන්න ළමයින්ගෙනුත් සම්පූර්ණ මුදලම ඉල්ලනවා. සාධාරණයි ඕගොල්ලන්ට ජීවත් වෙන්න ක්‍රමයක් නැති හින්දා යම් කිසි ප්‍රතිශතයක් 3න් එකක් වගේ 3000ක් ගන්නවා නම් අපිට මාසෙට 1000ක් දෙන්න කිව්වට කමක් නැහැ. ඕගොල්ලෝ කල්පනා කරන්නකො ඕගොල්ලන්ටත් තියෙන්නේ අපිට වගේම මේ ලබ් ඩබ් ගාලා ගහන හදවතක්නේ. ඔගොල්ලෝ කොහොමද ওই සල්ලි අරගෙන සාක්කුවල දාගන්නේ? ඒක නිසා මේ පාසල් වෑන් වලට අය කරන මුළු මුදලම අය කරන්න එපා කියලා නියාමනයක් තියාගන්න. පාසල් වෑන් රථ රියදුරු මහත්තුරු අයිතිකාරයෝ මේකට විරුද්ධව කතා කරන්න පුළුවන්. සමහර වෑන් වල අයිතිය තියෙන්නේ ඒ පාසලේම වැඩ කරන ගොඩක් වෙලාවට ගුරු මහත්මීන්ට. ඒගොල්ලන්ට පඩියක් තියෙනවා. වැටුපක් ලැබෙනවා. නමුත් ඒගොල්ලොත් අර යන්නේ නැති කාලෙටත් සියලු මුදල ගෙවන්න කියලා බල කරනවා. මම මේක පුද්ගලිකව දන්නවා. මම ඒකයි කිව්වේ. අදට මම නම් ගම් කියන්නේ නැහැ.
සදාචාරාත්මකව. හැබැයි ඕගොල්ලෝ මේකට දැන් අපි එහෙම නෑ මෙහෙම කියලා කිව්වොත් අපි නම් ගමුත් එක්කම ඔප්පු කරන්න. කොයි ජාත්‍යන්තර පාසලද? කොයි ගුරුවරුද? කොයි වෑන් රථද කියන එක අපි නම් ගම් රූපරාමු සහිතව සාධනය කරලා පෙන්නන්න. නිකන් මේ ගම් වතුර ගහගෙන යන පොල්ලෙල්ලක් වගේ කතා කරන්නේ නැහැ. මේ හොඳට හොයලා බලලා සමාජ විද්‍යාත්මක ගවේෂණ වලින් පස්සේ තමයි මේ ගැන කතා කරන්නේ. ඒක නිසා තමන්ගේ හෘද සාක්ෂියට තට්ටු කරලා අහන්න. ඒ වගේම මේ කොරෝනා නැති කාලෙත් උනත් නිවාඩු මාසවලටත් ওই වෑන් වලට සල්ලි අය කරනවා. සමහර අය භාගයක් අය කරනවා. සමහර අය මුළු මුදලම අය කරනවා. ළමයින්ගේ පෙට්ටියේ ළමයින්ගේ ආයුධ පෙට්ටියේ ආයුධ නැති ඉඳ ළමයි පැමිණිලි කරන්නේ නැහැ. ඒ වගේම සමහර ළමයි ගේනවා අපචාර වලට ලක් වෙලා. සමහර ළමයි කියනවා මේකෙදි තමයි ඉගෙන ගන්න. අධික මානසික පීඩනයට පත් කරනවා. ඒගොල්ලෝ විශ්වාස කරන දෙන්නෙක් තමයි වෑන් අංකලුයි මේ ඉස්කෝලේ ගුරුවරයා. ඉතින් මේ එහෙම කෙනෙක් වැරද්දක් කරයි කියලා හිතන්නේ නැහනේ. නමුත් ඒගොල්ලෝ කියන දේවල් සමහර ළමයි උරා ගන්නවා. ඇබ්සොබ් කරගන්නවා. ඒ වගේම මේවා දාලා යන සින්දු කවදාවත් ඔයගොල්ලෝ නියාමනය කරලා තියනවද? පහත් පෙළේ සින්දු ළමයින්ට මේ ඇහෙන්න සලස්සනවා. ගොඩක් අපි හිතන්නේවත් නැති සින්දු කියනකොට මම ඔබට කිව්වා මගේ පවුලේ සමාජිකයන්ගේ දරුවෝ අමුතු සින්දු කියනකොට කොහෙන්ද ඔයාව ඉගෙන ගත්තේ? දැන් අපේ ගෙදරවල ඒවා දාන්නෙවත් නැති හින්දා. ඒතකොට අය අපේ ස්කූල් වෑන් එකේ දාගෙන යනවා. ඉතින් මේවා නියාමනය කරන්න, මේවා කවුරු හරි බලන්න. එහෙම තමයි රටක අනාගතය හදන්න ඕනේ. රටක අනාගතය හදන්න නැත්නම් අපිට රටක් නැහැ. දැන් අපි මිනිස්සු හිතනවාද දන්නේ මේ විදිහට ගියොත් රටක් නැති වෙයි, අනාගතයක් නැති වෙයි. එහෙම නැත්නම් වෙන භාෂාවකින් කතා කරන්න වෙයි කියලා. ඒක නිසා කරුණා කරලා මේකෙදි මාත් එක්ක එකතු වෙන්න මම කැමති. නැවත වතාවක් ඔබට කියන්න. ඔබේ අදහස මේ වැඩසටහන බලලා සටහන් කරන්න. අපි කියන්නේ මේ ඔබේ ඕන එක ඔබට අයිතිය තියෙනවා. ඕන දෙයක් කියන්න. මේක ඇත්තද බොරුද, මේක කරපු එක හොඳද නැද්ද කියන එක කියන්න. මම මේක ඉවර කරන්න තෝරගත්තේ වෙනදා වගේ සුන්දර කතාවක් නෙමෙයි. ටික දෙනෙක් ගොඩක් කල් රවට්ටන්න පුළුවන්. ගොඩ දෙනෙක් ටිකක් කල් රවට්ටන්න පුළුවන්. හැබැයි හැමදාම හැමෝම රවට්ටන්න බෑ. ආයිමත් දවසක වෙන වැඩසටහනකින් මුණ ගැහෙන්න. අයිබෝවන්.